දැනට කැනඩාවෙන් පිටත් වෙලා මම දින 4කට 5කට ආසන්න කාලයක් වෙනවා. ඉතින් ට්‍රැවල් කරමින් ඉන්න අතර තමයි මේ YouTube කමියුනිටි එක හමු වෙන්නේ. වීඩියෝස් අවම මම සාමාන්‍ය සුපුරුදු දින වීඩියෝස් 3ක් ගෙන උත්සාහ කරනවා. ඒ අතරේ Patreon group එකත් එක්කත් වැඩ කරනවා. ඉතින් YouTube කමියුනිටි එක එකෙන් අප්‍රීසියේෂන් එකක් අවශ්‍යයි. මම මේ වැඩ අතරෙත් ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වෙලා මේ තොරතුරු ෂෙයා කරන එක ඔයාගෙන් අඩුම වශයෙන් ලයික් එකක් වීඩියෝ එකකට දාලා තෑන්ක් කරන එක නැත්නම් අප්‍රීෂিয়েට් කරන එක මට මොටිවේෂන් එකක්. ඔයාලගේ සපෝට් එක එදත් තිබ්බ මට අදත් තිබ්බා. ඒක එදත් මම අප්‍රීෂিয়েට් කරා අදත් අප්‍රීෂিয়েට් කරනවා. ඔයාලා නිසාමයි මම මේ මහන්සි වෙනවා. කොහොම නමුත් මේ තොරතුරු ෂෙයා කරන්නේ. මේක මගේ පැෂන් එක. මේක මම මේ උත්සාහ කරනවා හැම වෙලේම ස්ක්‍රීන් එක ඉස්සරහා මේ chart බලන්න මේ ස්ටඩි කරන්න මේ ක්‍රිප්ටෝ ස්ටොක්ස් මේක අවුරුදු ගාණක් තිස්සේ දැන් දශකයකට ආසන්න කාලයක් තිස්සේ මගේ පැෂන් එක charts බලන එක එතකොට ඇනලයිස් කරන එක ට්‍රේඩ්ස් ගන්න එක ඉතින් මේ සම්බන්ධයෙන් ඉන්ට්‍රස්ට් එකක් ඔයාලටත් තියෙනවා නම් මේකට කාලය යොමු කරන්න ඕන කාලය යොමු කරපුවම පාඩු වෙන්නේ නැහැ ඉතින් ඊට පස්සේ මේකේ ලෝකේ ෆයිනෑන්ෂල් මාකට් එක ට්‍රිලියන ගානක මාකට් එක උදේට ඔයාගේ ලැප්ටොප් එක හරි ඩෙස්ක්ටොප් එක හරි ඕපන් කරලා ඔයා දන්න ශිල්පයක් දාලා අර ට්‍රිලියන් ගණන් මහ මූදක් වගේ ගලන මේ මහා සාගරයෙන් පුංචි කන් හැන්දක ප්‍රමාණයක් ඔයා අරගෙන සාක්කුවට දාගන්න පුළුවන් මේ ස්කිල් එක ග්‍රෝ කරපුවම. ඉතින් මේක ඔයාට කැමති දෙයකට ග්‍රෝ කරන්න පුළුවන්. ඔයාට ඩේ ට්‍රේඩ් කරන්න පුළුවන්, ස්විං ට්‍රේඩ් කරන්න පුළුවන්, ඉන්වෙස්ට් කරන්න පුළුවන්. ඔය ශිල්ප තුනම අපි මෙතන කතා කරනවා. ඒ සම්බන්ධව මගේ YouTube වීඩියෝස් උත් තියෙනවා බලන්න. නොමිලේම ඒ රිසෝසස් යූස් කරන්න බලන්න. ඉතින් ක්‍රිප්ටෝ මාකට් එකේ කැමති නම් ක්‍රිප්ටෝ, ස්ටොක් මාකට් එකේ කැමති නම් ස්ටොක්. ඉතින් මම උත්සාහ කරන්නේ දැනුවත් කරන්න මේක රිස්කි ගේම් එකකට එකපාර යන්න එපා. දන්න කෙනෙක්ගෙන් අහන්න නැතුව ඩේ ට්‍රේඩ් කරන එක රිස්කි. ඩේ ට්‍රේඩ් කරන්න ඉගෙන ගන්න ඉස්සෙල්ලා ඉගෙන ගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් අපේ Patreon group එක මම කලිනුත් කිව්වා සම්බන්ධ වෙන්න. Patreon එකට සම්බන්ධ වෙලා මේ හරහා අපිත් එක්ක දැනුම් ෂෙයා කරගන්න පොඩි කාලයක් මේකට ඔයා ස්පේස් එකට යුනිවර්ස් එකට යම් ප්‍රයිස් එකක් ගෙවන්න ඕන. ඔයාලට ෆ්‍රී කිසි දෙයක් ලැබෙන්නේ නැහැ. ඒ ප්‍රයිස් එකේ මුදල් වෙන්න පුළුවන් ප්‍රයිස් එක වගේ කාලය වෙන්න පුළුවන් ප්‍රයිස් එක වගේ එෆර්ට් එක වෙන්න පුළුවන්. ඒක ගෙවුවට පස්සේ තමයි ඔයාලට අචීව්මන්ට් එක ලැබෙන්නේ. nothing comes free මතක තියාගන්න. ඉතින් එතකොට ඊට පස්සේ ඔයාලට මේ ස්කිල් එක ග්‍රෝ කරගෙන ඔයාලට ඕන ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. ඔයාලට ඩේ ට්‍රේඩ් දවස් ඇතුළත නැත්නම් දවස් 3-4 සති 2-3 අවුරුද්දක් දෙකක් ඒ ආදි වශයෙන් ඕන විදිහකට ඔයාගේ ස්ටයිල් එක හදාන්න ඔයා ට්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් මේකට කාලයක් යොදන්න ඔය ජොබ් එකක් කරන් ඒ අතරේ ෆ්‍රී ටයිම් එක පොඩ්ඩක් යොදලා මේක දීර්ඝ කාලීනව ග්‍රෝ කරගන්න හොඳ රිටයර්මන්ට් වෙච්ච වෙලාවක උනත් රිටයර් වෙච්ච වෙලාවක උනත් කරන්න හොඳ දෙයක්. ඒතර ඔයාට ජොබ්ලස් උඩ බලාගෙන ඉන්න ඕනේ නැහැ. ඔයාට chart එකක් ඇනලයිස් කරලා පොඩි ට්‍රේඩ් එකක් අරගෙන දිනේ දවසේ ගතමනා හොයාගන්න නැත්නම් මාසේ යම් ඉන්කම් එකක් හොයාගන්න වගේ තැනකට මේක තල්ලු කරන්න පුළුවන්. ඩෙෆිනිට්ලි කරන්න පුළුවන්. රයිට් ඒ නිසා ක්‍රිප්ටෝ මේ තොරතුරු අහනවා බලනවා වගේම මේ ස්කිල් එකත් ග්‍රෝ කරන්න උනන්දු වෙන්න මම උත්සාහ කරනවා. ඩේ ට්‍රේඩින් කමියුනිටි එකක් ලෝකේ පුරා අපේ සිංහල ස්පීකින් කමියුනිටි එක ඉන්නවා ගොඩක් දෙනා. ඒ අතරේ ඩේ ට්‍රේඩින් කමියුනිටි එකකුත් හදන්න. ඉතින් ඒ අතරේ ස්විං ට්‍රේඩින් ඉන්වෙස්ටිං වගේ අයත් ඉන්නවා. ඒ පැත්තට ඉන්ට්‍රස්ට් අය තියෙන සල්ලි ටික නැති කරගන්න නෙමෙයි. ඒ වගේම හොරුන්ට වංචාකාරයන්ට ඔයාගේ සල්ලි දීලා මගේ ටෙලිග්‍රෑම් ගෲප් එක තියෙනවා. ඒකෙත් මගේ නම පාවිච්චි කරලා මගේ පික්චර් එක පාවිච්චි කරලා වංචාකාරයෝ ඔයගොල්ලොන්ගේ සල්ලි ඉල්ලනවා. අහුවෙන්න එපා. මම හැමදාම කියනවානේ දෙන්න එපා කිසි කෙනෙකුට ඔයාගේ සතයක්වත් ඔයාගේ සල්ලි තව කෙනෙකුගේ අතේ තියලා ඔයාගේ අනාගතය ගැන ට්‍රස්ට් කරන්න හීන දකින්න එපා. ඔයාලා උගෙනගෙන ඔයා ට්‍රේඩ් කරන්න. ඒකයි අපි මේ එදා ඉඳලම ට්‍රේඩර්ස් ලයිෆ් එකේ YouTube එකේ Patreon එකේ Telegram එකේ Facebook එකේ හැමදාම කියන්නේ ඔයා මේ ස්කිල් එක ග්‍රෝ කරගෙන ඉන්ඩිපෙන්ඩන්ට් වෙන්න. ඔයා තමයි ට්‍රේඩර්. ඔයා තමයි ඩිසිෂන් මේකර්. නැතුව වෙන කාටවත් සල්ලි දෙන්න එපා. ජයන්ත උක්වත්ත කියලා ඉල්ලුවොත් එහෙම දෙන්න එපා. මොකද මම සල්ලි ඉල්ලන්නේ නැහැ. WhatsApp number scam. Facebook හරි මේ දානවා නම් YouTube එකේ දාන සියල්ල scam. right ඒ නිසා මම ඔයගොල්ලොත් එක්ක chat කරන්නෙත් නැහැ. මගෙන් අර slide shows දාලා අහන්න එපා. screenshot දාලා අහන්න එපා. මේ ඔයාද කියලා. ඒ මම නෙවෙයි. right ඒ නිසා ප්‍රොෆෙසර්මෙන් ඔයා ඉන්ඩිපෙන්ඩන්ට් ග්‍රෝ කරගන්න ස්කිල් එක අවශ්‍ය රිසෝසස් YouTube එකේ තියෙනවා. ඔයාට ඩේලි ට්‍රේඩ් කරන්න අවශ්‍ය නම් Patreon එකට සම්බන්ධ වෙන්න පුළුවන්. SEC chairman Gary Gensler සම්බන්ධයෙන් තොරතුරු තියෙනවා. මේ මෑතක තිබ්බ වෙබිනාර් එකකදී US Securities and Exchange Commission chairman Gary Gensler ඉන්ටර්වියු කරා. ඒ ඉන්ටර්වියු කරද්දී එයාගෙන් ස්පෙસિෆිකලි ඇහුවා මේ අලුත් Bitcoin spot ETF ඒවා රිජෙක්ෂන් එක සම්බන්ධ සහ එයාගේ spot Bitcoin ETF එක සහ futures ETF දැන් US වල දිනවා US futures
Bitcoin ETF එකක්. ඇයි futures වලට approval එක දුන්නේ? spot වලට දෙන්නේ නැත්තේ ආදී වශයෙන්. නමුත් ඒ කිසි දෙයක් ගැන directly answer එකක් දුන්නේ නැහැ. In general Gary Gensler කිව්වේ spot Bitcoin ETF වගේ දේවල් වලට approval එක දෙන්න තියෙන අවස්ථාව ඉඩ හසර තාම සූදානම් නැහැ මාකට් එකේ. ෆියුචර්ස් බිට්කොයින් ETF එකක ප්‍රයිස් එක බිට්කොයින් ප්‍රයිස් එක වොච් කරලා මිරර් කරලා යන ෆියුචර්ස් එකක්. ඒක ඇතර රෙගියුලේටර් ආයතනයක් විසින් CME එක විසින් රෙගියුලේටර් ආයතනයක් යටතේ ඔපරේට් වෙන ෆියුචර් ස්පොට් ETF එකක්. ඒ නිසා ඒක ඉන්වෙස්ටර් ප්‍රොටෙක්ෂන් එක ඒ සම්බන්ධයෙන් වඩා වැඩි. හැබැයි බිට්කොයින් ස්පොට් ETF එකක් තාම ඒ ළඟටවත් ඇවිත් නැහැ. Coinbase වගේ ආයතන ගැන ට්‍රස්ට් කරන්න බෑ කියන එක තමයි ගැරි ගෙන්ස්ලා කිව්වේ. ඉතින් regulated compliant ආයතන හරහා ඔපරේට් වෙන දෙයක් ඇත්නම් ඒකට SEC එක approval එක දෙන්න කැමතියි. නමුත් Bitcoin spot ETFs දැනට එතන නැහැ කියන කතාව. ඒකෙදිත් ගැරි ගෙන්ස්ලා negatively Bitcoin spot ETF ගැන අදහස් දක්වපු බව තමයි මේ වාර්තාවේ කිව්වේ. මට පර්සනලි හිතන දේ තමයි දැන් මේ ACC වගේ ආයතනයක චෙයාර්මන් කෙනෙක් වස් කරන්න ඇමරිකාවේ ජනාධිපතිවරයාට බෑ රට නීති අනුව. නමුත් යම් දිනයක ගැරි ගෙන්ස්ලා මේ රැකියාවෙන් ඉවත්ව ගිය දිනක අවස්ථා කිහිපයක ඒව බොරු කතා. හැබැයි ගැරි ගෙන්ස්ලා රෙසිග්නේෂන් දුන්නා කියන කතා ගියා. නමුත් ඒව බොරු. යම් දිනක ගැරි ගෙන්ස්ලාගෙන් පස්සේ එන අලුත් SEC චෙයාර්මන් යටතේ ස්පොට් බිට්කොයින් ETF එකකට අවසරය ලැබුණත් මෙයා යටතේ ලැබෙන්න තියෙන chance එක අඩු බව තමයි මගේ පුද්ගලික හැඟීම. US ගවර්න්මන්ට් එක මේක අලුතෙන්ම ආපු නිවුස් එකක්. US ගවර්න්මන්ට් එක Bitcoin move කරපු බවක් වාර්තා වෙනවා. So wallets වලට Bitcoin US government moves nearly 10,000 Bitcoin worth over 300 million related to Silk Road says ආණ්ඩුව US government එකත් Bitcoin hold කරන් ඉන්න whale කෙනෙක් කියලා හඳුන්වන්න පුළුවන්. ඒ නිසාම බිට්කොයින් යම් අවස්ථාවක ආණ්ඩුව ඇමරිකානු ආණ්ඩුව විසින් මාකට් එකේ බිට්කොයින් ඩම්ප් කරලා මේකේ ප්‍රයිස් එක ක්‍රෑෂ් කරයිද කියන සැකෙත් තියෙනවා. ඒකසත් මේ මූව් කරපු 10000 ඇයි මූව් කරේ කියන්න නිශ්චිත තොරතුරු නැහැ. නමුත් මේ Twitter එකේ යම් අය මේ සම්බන්ධයෙන් ෆඩ් එකක් නැත්නම් මේක fear uncertainty doubt ගේන්න උත්සාහ කළ බව විවිධ කීප දෙනෙක් මේ කමෙන්ට්ස් දැක්කම් පේනවා. මේ CPI bullish CPI and Bitcoin nuked not a good sign කියලා. ඒ කියන්නේ ආණ්ඩුව Bitcoin එක වෙපනයිස් කරන්න උත්සාහයක යෙදෙනවා කියන බිය ඇති කරන්න උත්සාහ කරනවා. නමුත් ගොඩක් දෙනාගේ මතය එහෙම එකක් නොවන බව, ඒ සම්බන්ධයෙන් අනියත බියක් ඇති කළගත නොයුතු බව. නමුත් මේ මිලියන 300ක ආසන්න Bitcoin ඇයි වෙනත් wallets වලට move කරේ කියන එක සම්බන්ධ නිශ්චිත තොරතුරක් අනාවරණය වෙන්නේ නැහැ. මේ chart එකට කියන්නේ altcoin season index එක කියලා. blue line එකේ පෙන්නන්නේ Bitcoin price එක. red line එකේ පෙන්නන්නේ altcoin season index එක. ඔයාට පේනවද දන්නේ නැහැ මේ chart එක ඇතුලේ යටම බැලුවොත් හොඳට බලන්න පැහැදිලිව බලන්න මේ පේනවා green color box එකක්. උඩම බැලුවොත් පේනවා තවත් red box එකක්. එතකොට මේ green box එක සහ red box එක අතරේ altcoin season එක oscillate වෙනවා. මේ මොහොතේ බැලුවොත් altcoin රතු line එක දකුණු පැත්තේ කෙළවරේ බැලුවොතින් පේනවා අර green box එකට. ඒ කියන්නේ පහළ කොටුවට මේ වෙනකොට altcoin season index එකේ 25න් පහළ ඒරියා එකට නිකන් MACD වගේ RSI stochastic වගේ oscillator එකක් මේක. මේ වෙනකොට oversold අපි කියමු නිකන් oversold පැත්තට ඇවිල්ලා තියෙනවා. right oversold පැත්තට ඇවිල්ලා තියෙනවා. එතකොට technically මේක නැවත overbought පැත්තට නැත්නම් උඩ පැත්තට යා යුතුයි. ඒ oversold area එකට green batch එකට green block එකට ආපුවම අවස්ථාවකම නැවත altcoins ගිහලා තිනවා red block එකට. එතකොට මෙවරත් දැන් green block එකට ඇවිත් තියෙන අවස්ථාව. ඉදිරියේ altcoins වල red block එක කරා ගමන් කිරීමේ අවස්ථාවක් බව තමයි මේ altcoin season index එකෙන් මතු කරන්න උත්සාහ කරන්නේ. ඉතින් hopefully අපි හැමෝටම අවශ්‍ය altcoin season එකක්. දැනට bitcoin season එක. ඉතින් bitcoin යම් ප්‍රමාණයකට control විය යුතුයි altcoin season එකකට එන්න. බලමු ඉතින් ඉදිරියේදී altcoin season එක එන්න ඉඩකඩ තියෙනවා මේ chart එක අනුව. ඉතින් එමු මේ chart එකට මෙතන CONFLUX chart එක Chinese Ethereum කියලා හඳුන්වන price එක bottom එක හොයාගත්ත බව පේන තියෙනවා 7007න්. දවසේ price hike එකකට ගියා. මේකට news එකක් අතරම තියෙනවා. news එක තමයි
ඔයාලට මතක නම් CONFLUX partnership එකක් දැම්ම Chinese telecom සමාගමත් එක්ක blockchain powered SIM cards හදන්න. එතකොට අලුත්ම තොරතුරු තමයි ඒ අතරේ අලුත්ම තොරතුරු තමයි Bank of China මේ SIM card NFC payments introduce කරන්න යන තොරතුර. එතකොට මේ SIM cards වලට connected CONFLUX ආයතනය මොකද Chinese telecom සමාගමත් එක්ක partnership එකක් දැමීම. එතකොට චීනේ මහා බැංකුව නැත්නම් Bank of China මේ SIM card related payment system එකක් introduce කරන්න යාම connect වෙන automatically CONFLUX එක. ඒක තමයි මේ price hike එකට හේතුව. ඉතින් CONFLUX සම්බන්ධ watch එකේ ඉන්න ඉතින් චීනේ government එකත් එක්ක directly connected මේක Chinese telecom වගේම Bank of China දැන් අද දවසේ තොරතුරත් එක්ක ඉදිරියේදී මේකේ price එකේ යම් improvement එකක් පැහැදිලිවම සිදු විය හැකි. bottom එකකුත් හොයාගත්ත බව අවස්ථා කිහිපයක 17 18 ඉරියක retest කරලා තියෙනවා. ඉතින් මම මම වීඩියෝ කමාර කරනම් වීඩියෝස් තුනක් අද දවසේ සුපුරුදු විදිහට තියෙනවා. day trade කරන්න interested නම් Patreon group එකට සම්බන්ධ වෙන්න link එක තියෙනවා YouTube video description box එකේ. ඔයාලට credit cards හෝ credit cards නැත්නම් PayPal account එකක් create කරලා මේකට subscription එක ගන්න හැකියි. එවන හැමෝම මතලු වීඩියෝ එකත් එක්ක සුබ දවසක්.